සාමාන්‍ය පන්දු යොමු කිරීම සඳහා මිලින ප්‍රියශාන් දක්වන මද වේග පන්දු යවන ක්‍රීඩකයා අජිත් කුමාර් සමග රුවන් මధుශංක ප්‍රථම අවසන් පූර්ව තරගය දැන් ආරම්භ කරනවා. ඕවර් ද විකට් ආකාරයෙන් මුල්ම පන්දුව කෙටි පන්දුවක් පුල් පහනක් එල්ල කරනවා. පන්දුව ගමන් කරනවා ඩීප් බැක්වර්ඩ් ස්ක්වයර් ලෙග් කලාපයට ලකුණක් වෙනුවෙන් පැති මාරු කර ගන්නවා. කරනවා දැක බලා ගනිමින් සිටින්නේ දිවෙනවා. ඕවර් ද විකට් ආකාරයට මීළඟ පන්දුව යොමු කරන්නට දර්ශනීය ලොෆ්ටඩ් ඔන් ඩ්‍රයිව් පහනක් එල්ල කරනවා. කෙසේ වෙතත් කල්යල් මැනීම සාර්ථක නෑ මෙවර දකුණත් පිතිකරුවන්ට තරමක් ගැහුණු සල්ලුක පැතුම් අභියෝගතා තරඟ මාලාවේ කදිම දස්කම් දැක්වූ ක්‍රීඩකයෙක්. හොඳ පන්දුවක්. ඉතාමත් හොඳ පන්දුවක් මිලින. මීළඟ පන්දුව යොමු කිරීම සඳහා ඕවර් ද විකට් ආකාරයෙන් යොමු කළ පන්දුව වරත් වයිඩ් යෝකර් පන්දුවක් ලෙසින් පන්දුව යොමු කළේ ඉක්මන් ලකුණකට උත්සාහ කරනවා දුවද්දී දවා ගන්නට ආසන්නයි දැවී ගිය ක්‍රීඩකයෙකු ලෙස ධම්මික දකුණතින් මද වේග පන්දු යන ක්‍රීඩකයා ඕවර් ද විකට් ආකාරයට මීළඟ පන්දුව යොමු කිරීම සඳහා හොඳ පන්දුවක් තියුණු පන්දුවක් යොමු කළ යනු දැවී ගිය ක්‍රීඩකයෙකු බවට පත් වෙනවා. සූදානම් ඕවර් ද විකට් ආකාරයට මීළඟ පන්දුව යොමු කිරීම සඳහා කෙටි පන්දුවට පුල් පහනක් එල්ල කරනවා එල් නගිනවා පන්දුව උඩ පන්දුවක් හැටියට ධනුෂ්ක අති විශිෂ්ට ගණයේ උඩ පන්දුවක් රැකගත්තේ ප්‍රථම කඩුළු ත්‍රිත්වලාභයා බවට පත් වෙනවා ප්‍රසන්න ධම්මික දෙවන කඩුළු ත්‍රිත්වලාභයා වන්නට සමත් වෙනවා. වරකාපොළ ෆන් බොයිස් කණ්ඩායමකින් සම්බන්ධ විය යුතුයි. කස්සි වාසි උරගා බලන්නට UMF Warriors සහ ප්‍රබල මාවනැල්ල කැන්ඩියන් ක්‍රීඩකයින් සම්බන්ධ විය යුතුයි. ඕවර් ද විකට් ආකාරයෙන් ප්‍රසන්න ධම්මිකගේ මීළඟ පන්දුවට වේගවත් පහරක් එල්ල කරනවා. පිත්තේ හරියාකාරව පන්දුව දැවටුණා. ෂෝට් තර්ඩ් මෑන් කලාපයට පන්දුව ගමන් කරනවා. අනවශ්‍ය කලබලයක් පෙන්නුම් කළේ. දැවී ගිය ක්‍රීඩකයෙකු බවට පත් වුණා. ඔවුන්ගේ තරගය තුළ රැඳී සිටීමේ හැකියාව තිබෙනවා. දැන් මේ වන විට සුපර් ෆැෂන් ක්‍රීඩකයින් ඉදිරියෙන් සිටිනවා පැහැදිලිවම තරගය තුළ. ධනුකගේ මුල්ම පන්දුව සාර්ථක පන්දුවක්. මැනවින් ඔෆ් ස්ටම්ප් එක දෙසින් පන්දුව යොමු කළා.